සාදරයෙන් පිළිගන්නවා Heart TV Brothers Kitchen වෙතට ඔබව. අද මම ඔයාලට කියලා දෙනවා chicken neck වලින් හදාගන්න පුළුවන් රසම රස roasted chicken neck recipe එකක්. මම මෙතනදී chicken neck කොටස් 7ක් අරගත්තා. ඒක මෙන්න මේ විදිහට කෑලි වලට කපා ගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්න පුළුවන්. ඔයා ගෙනාපු chicken neck වල මෙන්න මේ වගේ මේ කෑල්ල තියෙනවා නම් ඒක කපලා අයින් කරගන්න. මොකද ඒක හයියයි. ඊළඟට මේ කපාගත්ත බෙලි කොටස් ටික මේ විදිහට 3-4 වතාවක් හොඳට හොද ගන්න. කැමති නම් කහ ටිකක් දාලා විනාඩි 5ක් විතර තියලා හොදන්න ගන්න එක වැඩිය හොඳයි. ඊළඟට භාජනයක් ලිපේ තියාගෙන ඒකට එළවලු තෙල් මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. මේ වෙලාවේදී ගින්දර වැඩි කරලා තියාගන්න. තෙල් ටික මේ විදිහට හොඳට රත් වෙනකොට සිහින්ව කපාගත්ත සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක් එකතු කරගන්න. ලුණු මේ විදිහට ටිකක් තවලම් කරලා කපාගත්ත සුදු ලුණු බික් 3ක් විතර එකතු කරගන්න. ඊළඟට මේ සුදු ලුණු සහ ලුණු ටික වෙලාවක් තෙලේ තැම්බෙන්න දෙන්න. ලුණු බෙදෙන සුවඳ එනකොට කපාගත්ත chicken neck ටික එකතු කරගන්න. chicken neck එකතු කරගෙන හොඳට කවලම් කරන්න. එතකොට මේ ලුණු සුදු ලුණු වල තියෙන රස වර්ග chicken neck එකට හොඳට උරා ගන්නවා. මේ විදිහට හොඳට කවලම් කරලා ලුණු තේ හැඳි එකමාරක් එකතු කරගන්න. දැන් මේ විදිහට හොඳට කවලම් කරන ගමන් chicken neck ටික මේ විදිහට බෙදෙන්න දෙන්න. එතකොට ඔයාලට පේනවා chicken වල තියෙන වතුර ඒ වගේම තෙල් එන්න පටන් ගන්නවා. මේ විදිහට විනාඩි 2-3ක් ලිපේ තියලා oyster sauce මේස හැඳි 3ක් එකතු කරගන්න. oyster sauce එකතු කරගෙන හොඳට ටික වෙලාවක් කවලම් කරගන්න. ඒ විදිහට හොඳට කවලම් කරලා සෝයා සෝස් මේස හැඳි දෙකක් විතර එකතු කරගන්නවා. ඊළඟට හොඳට මේ විදිහට කවලම් කරගන්න. කවලම් කරලා ටික වෙලාවක් ලිපේ තියෙන්න දෙන්න. ඊළඟට ගම්මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරගන්නවා. ගම්මිරිස් කුඩු වැඩි වුණාට ගැටලුවක් නැහැ. ගම්මිරිස් කුඩු එකතු කරගෙන හොඳට කවලම් කරලා ගින්දර වැඩි කරලා ලිපේ තියාගන්න. මේ විදිහට ටික වෙලාවක් ලිපේ තියාගන්නකොට මස් වල තියෙන වතුර තෙල් එළියට එන්න පටන් ගන්නවා. අන්න ඒ විදිහට වතුර තෙල් එළියට එනකොට අපි ඒකට එකතු කරගන්නවා bay leaf කොළ භාගයක්. bay leaf එකතු කරගෙන හොඳට ටික වෙලාවක් කවලම් කරන්න. ඊළඟට වතුර කෝප්ප 3 කාලක් එකතු කරගන්න. වතුර එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. වතුර එකතු කරගෙන විනාඩි 2ක් විතර ලිපේ තියාගන්න. ඊළඟට විනාකිරි මේස හැඳි එකමාරක් එකතු කරගන්නවා. විනාකිරි එකතු කරාට පස්සේ ගින්දර ටිකක් අඩු කරන්න. අඩු කරගෙන හොඳට ටික වෙලාවක් කවලම් කරන්න. ඊළඟට ගම්මිරිස් ඇට 10ක් 12ක් විතර එකතු කරගන්න. ගම්මිරිස් ඇට එකතු කරගන්නේ මස් එකට ගම්මිරිස් වල තියෙන රසය දෙන්න. මේ වෙලාවේදී ලුණු ගම්මිරිස් රස බලලා එකතු කරගන්න පුළුවන්. ඊළඟට ගම්මිරිස් ටික හොඳට කලවම් කරගන්න. ඊළඟට කලවම් නොකර විනාඩි 2-3ක් විතර මේ chicken neck ටික roast වෙන්න තියාගන්න. විනාඩි 2-3ක් ඒ විදිහට තියලා මේ chicken neck ටික අනිත් පැත්තේ පෙරලා ගන්න. පෙරලාගෙන නැවතත් කලින් ආකාරයටම විනාඩි 2-3ක් හොඳට roast කරගන්න. මේ වතුර ටික හොඳින් හිඳිලා chicken neck ටික roast වෙනකොට තෙල් විතරක් ඉතුරු වෙනවා. ඒ වෙනතෙක් 2-3 වතාවක් මේ ආකාරයටම කරන්න. මේ වෙලාවේදී ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න. බලන්න මෙන්න මේ වගේ අන්තිමට තෙල් විතරක් ඉතුරු වෙනවා. ඒ ඉතුරු වෙච්ච තෙල් ටික මේ විදිහට වෙන් කරගන්න. මේ තියෙන්නේ මේ විදිහට වෙන් කරගත්ත තෙල් ඉවත් කරගෙන ගින්දර වැඩි කරලා මම මේකට සෝයා සෝස් එකතු කරගන්නවා. ඩාර්ක් සෝයා සෝස් නම් වැඩිය හොඳයි. මේ වෙලාවේදී සෝයා සෝස් එකතු කරාම chicken neck වල හොඳ ලස්සන දුඹුරු පාටක් එනවා. සෝයා සෝස් හොඳින් හිඳෙන තෙක් මේ විදිහට roast කරගන්න. ඉතින් ඔයත් මේ විදිහට අපේ මේ අලුත් chicken neck recipe එක try කරලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. වීඩියෝ එක ගැන මොනවා හරි අදහසක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලට දැනගන්න තියෙන මොනවා හරි අලුත් recipe එකක් තියෙනවා නම් ඒකත් අපිට කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න share කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම අපේ Facebook page එක, TikTok page එක, Instagram page එක follow කරන්න කියලා මතක් කරනවා. අපේ YouTube channel එක subscribe කරන්න. මේ වගේ රසවත්
අලුත් වෙනස් විදිහේ රෙසිපි එකකින් නැවතත් හමු වෙමු. ස්තුතියි.